හලෝ ගායිස්, ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ SLM මල්ලියා YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔයගොල්ලෝ thumbnail එකෙන් දැක්කා වගේම අද මම මේ වීඩියෝ එක ගෙනත් තියෙන්නේ ලංකාවේ තියෙන හොඳම ගිල්ඩ් පහක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපිට මම ඒක මං පස්වෙනි ගිල්ඩ් එක විදියට තෝරගත්තේ ඉතින් TDM එක තමයි. ඉතින් TDM එක ඉතින් පරණ සුපිරි ගිල්ඩ් එකක්. සුපිරි ප්ලේයර්ස්ලා එහෙම හිටියා ඉතින් ඉස්සර. දැන් ඉතින් සඳුව තමයි ලීඩර් එකේ. සඳුව ඉතින් මේ පාර ගැම්මක් අල්ලලා තියෙනවා, රීජන් 4 ගහලා තියෙනවා. ඉතින් අපි යන් එහෙනම් ඉතින් ඊළඟ ගිල්ඩ් එක මොකද්ද කියලා බලන්න. ඊළඟ ගිල්ඩ් එක විදිහටම ඉතින් මම තෝරගත්තේ ISI gang එක. ඒකෙත් ඉතින් සුපිරි මොබයිල් ප්ලේයර්ස්ලා and සුපිරි PC ප්ලේයර්ස්ලා එහෙම ඉන්නවා. සූම් ISI සූන් විජේ එහෙම උන් ටික ඉතින් සුපිරි ගැම්මක් අල්ලලා තියෙනවා. ඉතින් ඒකත් සුපිරි පරණම ගිල්ඩ් එකක්. ඉතින් ඉතින් කියන්න දෙයක් නෑ. ඉතින් කට්ටියම දන්නවා. ඉතින් එහෙනම් අපි යන් තුන්වෙනි ගිල්ඩ් එක මොකද්ද කියලා බලන්න. තුන්වෙනි ගිල්ඩ් එක විදියට මම තෝරගත්තේ ඉතින් SL Riders guild එක. මේක තමයි ඉතින් ඉස්සර ටොප් අප් සුල්තාන්ලා එහෙම හිටියේ. ඉතින් SLR පොඩ්ඩා එහෙම ඉතින් සුපිරි ප්ලේයර්ස්ලා එහෙම හිටියා. ඉතින් ඉස්සර මේකත් ඉතින් සුපිරිම පරණම ගිල්ඩ් එකක් ලංකාවේ තිබ්බ. ඉතින් ආයි ඉතින් මේකේ භාගයට භාගයක් විතර දැනුත් රීජන් ඉන්නවා. ඉතින් ඉතින් කියන්න ඕනේ නෑ. ඉතින් දන්න කට්ටිය දන්නවා ඉතින් SL Riders කියන්නේ මොකද්ද කියලා. ඉතින් ආයි සුපිරිම ඉතින් ගිල්ඩ් එකක්. ඉතින් ගොඩක් කට්ටිය ඉතින් මේකට යන්න ආසාවෙන් ඉන්නවා. ඉතින් ආයි සුපිරිම ගිල්ඩ් එකක්. ඉතින් එහෙනම් යන් අපි දෙවෙනි ගිල්ඩ් එක මොකද්ද කියලා බලන්න. දෙවෙනි ගිල්ඩ් එක විදිහට ඉතින් මම තෝරගත්තේ SLMR Alpha guild එක. ඉතින් මම ඉන්න ගිල්ඩ් එක ඉතින් සුපිරි ගිල්ඩ් එක. මේකත් ඉතින් පරණ ගිල්ඩ් එකක්. ඉතින් ඉස්සර පැංජල එහෙම හිටියේ, දැන් නම් ඉන්නේ SLMR Rush. ඉතින් ආයි සුපිරි ඉස්සර මේකත් ඉතින් පරණම සුපිරි ගිල්ඩ් එකක්. ඉතින් සුපිරි ඉතින් සුපිරිම ගිල්ඩ් එකක් මේකත්. දැනුත් ඉතින් ශ්‍රී ලංකාවේ 6 ගහලා තියෙන ඉතින් මේක තාම රීජන් 44. ඉතින් මේකත් ඉතින් සුපිරිම ගිල්ඩ් එකක්. ඉතින් එන්න කට්ටිය මේකට එන්න ආසයි නෑ. ඉතින් ඔයගොල්ලන්ගේ ID එකයි නමයි දාලා තියෙන කමෙන්ට් වල හොඳයි නම් ගන්නම් මං. එහෙනම් අපි යන් ඊළඟ පළවෙනි ගිල්ඩ් එක මොකද්ද කියලා බලන්න. පළවෙනි ගිල්ඩ් එක විදිහට මං තෝරගත්තේ Apex Gaming guild එක. මේක තමයි ඉතින් ලංකාවේ තියෙන දැනට හොඳම ගිල්ඩ් එක. මේකෙත් ඉතින් ඉන්න සුපිරිම මොබයිල් වැඩ්ඩෝ ටිකක් T පොඩිලා එහෙම ඉතින් ආයෙ ඉතින් සුපිරිම ප්ලේයර්ස්ලා ටිකක් ඉන්නේ T Apex එකෙත් ඉතින් ආ ඉතින් දන්න කට්ටිය දන්නවා ඉතින් සුපිරිම ගිල්ඩ් එකක්. ඉතින් දැන් මේකේ ඉස්සර හිටියේ මේකේ නම් ඉතින් T40, දැන් ඉන්නේ කැස්පර් කියලා කෙනෙක්. ඉතින් ඌත් ඉතින් සුපිරිම වැඩ්ඩෙක්. ඉතින් ලයික් 1,10,000ක් ඉඳන් තියෙනවා. ඉතින් ඒ සුපිරිම ගැම්මක් තමයි. ඉතින් එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ඉතින් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් හැමෝටම ගුඩ් බයි.